ඉතින් කොහොමද ඔයාලට? ඉතින් මම මේ වීඩියෝ එක ගේන්නේ ගොඩක් සතුටින්. මොකද මගේ YouTube channel එකේ subscribers 1000 සීමාව ඉක්මුවා. ඉතින් ඒකට හේතුව තමයි ඔයාලගේ සහයෝගය වගේම ඔයාලගේ comments හැමදේම මාව මේ වගේ videos හැමදාම ගේන්න motivate කරා. ඒ වගේම ඉස්සරහටත් මම අනිවාර්යෙන් මේ වගේ අලුත්ම දේවල්, ඒ වගේම මේ වගේ අලුත්ම secrets ගොඩක් දේවල් මම ඔයාලට අරන් එනවා. ඉතින් මාව subscribe කරලා තියාගන්න හැමදාම වගේ මාත් එක්ක ඉන්න අමතක කරන්න එපා. ඉතින් මම කලින් පොරොන්දු වුණා වගේ 1k subscribers complete වුණාට පස්සේ ඔයාලට දෙනවා කිව්ව gift එක තමයි මම අද ගෙනාවේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ ෆයිල් එකක්. ඒ ෆයිල් එක යූස් කරලා ඔයාලට පුළුවන් 1GB 2GB RAM තියෙන ෆෝන්ස් වල Freefire lag නොවි play කරගන්න. ඉතින් ඔයාලට මේ ස්ක්‍රීන් එකේ පේන්නේ 1.5GB තියෙන RAM එකක්. ඉතින් ඔයාලට පේනවා මේ ෆයිල් එක ඇඩ් කරන්න නැතුව කොච්චර lags තියෙනවද කියලා. ඉතින් අපි බලමු මේ lag එක fix කරගෙන කොහොමද ඔයාගේ ෆයිල් එක ඇඩ් කරගන්නේ වගේම බෝනස් ටිප් එකක් විදියට set edit codes ටිකකුත් මම අන්තිමට දාලා ඇති. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ ඇඩ් කරන ෆයිල් එක ඔයා දවස් 3න් 3ට රිනිව් කරන්න ඕන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේ ෆයිල් එක ඇඩ් කරගන්නේ වගේම කොහොමද ඔයාගේ lag එක fix කරගන්නේ කියලා බලන්න. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන Play Store එකට යන්න ඕන. Play Store එකට ගිහිල්ලා හැමදාම වගේ search කරගන්න ඕන Iset Archive කියලා. දැන් ඔයාලට මෙන්න මේ එන result එක ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ install කරගන්න. install කරගෙන නම් ඔයාලට පුළුවන් මේක open කරගන්න. දැනට මේක පැත්තකින් තියලා ඔයා මම අර දීපු files ටික download කරගන්න ඕන. files download කරන link එක පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි දාලා ඇති. ඔයා download කරගත්තට පස්සේ මෙන්න මේ විදියට files වලට යන්න ඕන. මේ විදියට download කරපු location එකට ගිහින් files ටික බැලුවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ files දෙකක් බලා ගන්න පුළුවන්. ඔයාලට 1GB RAM එකක් තියෙනවා නම් උඩ තියෙන 1GB RAM file එක වගේම 1.5GB 2GB 3GB වගේ RAMs තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ යට තියෙන ෆයිල් එක යූස් කරන්න. දැන් ඔයාලා කලින් ඩවුන්ලෝඩ් කරගත්තු Iset Archive application එකට යන්න ඕන. application එකට ගිහින් අර files download කරගත්තු location එකට යන්න ඕන. මම download කරගත්තේ downloads වලට. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ගියාට පස්සේ මේ files දෙක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ phone එකට ගැලපෙන විදිහට මෙතන තියෙන files වලින් එකක් select කරගන්න ඕන. මගේ phone එකේ RAM එක 1.5GB නිසා මම 2GB RAM කියන එක select කරගන්නවා. අනිවාර්යෙන් මතක තියාගන්න ඕන ඔයාගේ phone එකේ storage ඉතුරු වෙලා තියෙන්න ඕන 2GB වලට වඩා. මොකද මේ files පොඩියට තිබුණාට extract කරාට පස්සේ 2GB වලට වඩා size එක ලොකු වෙනවා. ඉතින් මේ ලොකු වෙන file එක තියාගන්න ඔයාගේ phone එකේ storage අවශ්‍ය වෙනවා. ඉතින් අනිවාර්යෙන් storage තියේදී කියලා බලලා extract කරන්න. ඉතින් අපි දැන් extract කරමු. ඉතින් ඔයා select කරගත්තු file එක මම මේ කරන විදියට select කරගෙන ඉන්න ඕන. මෙන්න මේ වගේ table එකක් open වුණාට පස්සේ මෙතන extract here කියන එක ඔයා දෙන්න ඕන. ඒක දුන්නම ඔයාගෙන් password එකක් ඉල්ලාවි. password එක තමයි මෙන්න මේ screen එකේ තියෙන password එක. ඉතින් ඔයාට මේ password එක enter කරලා මෙන්න මේ වගේ extract කරගන්න පුළුවන්. ඉතින් extract වෙන file එක ලොකු නිසා ටික වෙලාවක් යාවි මේක extract වෙන්න. ඉතින් ඔයාගේ phone එකේ performance අනුව තමයි ඒක වෙලාව යන්නේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මගේ phone එකේ කොච්චර වෙලා extract වෙන්න වෙලාව යනවද? ඒ වගේම extract වුණාට පස්සේ file එකේ size එක කොච්චරද කියලා. මේ විදිහට extract වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 1.9GB ෆයිල් එකක් extract වෙලා තියෙනවා. ඉතින් ඔයා සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක touch කරගෙන ඉඳලා මෙන්න මේ වගේ tab එකක් open වුණාට පස්සේ ඔයාලට පේනවා cut කියලා එකක්. අන්න ඒක ඔයා touch කරගන්න ඕන. ඔයා දැන් මෙතන touch එකක් දාගෙන ඔයාගේ device storage වලට යන්න ඕන. device storage වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කොළ පාටින් තියෙනවා මෙන්න මෙතන paste button එක. ඔයා දැන් අන්න ඒක එකපාරක් tap කරගන්න ඕනේ. ඒක එකපාරක් tap කරගත්තට පස්සේ ඔයා cut කරගත්ත ෆයිල් එක මෙතෙන්ට paste වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා යන්න ඕන home එකට. home එකට ගිහිල්ලා ඔයාට යන්න වෙනවා Play Store එකට. Play Store එකට ගියාට පස්සේ ඔයා search කරගන්න ඕන set edit කියන application එක search කරගෙන install කරගන්න ඕන. ඔයාට මේ විදිහට search කරගන්න පුළුවන්. ඉතින් මම install කරගෙන තියෙන්නේ කලින්. ඒක නිසා මට එන්නේ open කියලා. ඔයා install කරගෙන open කරගන්න ඕන. open කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාට පේන උඩ තියෙන system table කියන එක තමයි select කරගෙන තියාගන්න ඕන. දැන් ඔයාට මේ මම කරන විදිහට ඔයාට steps ටික follow කරලා මෙන්න මේ වගේ codes ටික enter කරගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට කෝඩ්ස් ටික එන්ටර් කරගෙන ඉවරට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ හෝම් එකට යන්න. ඔයා ආයෙත් යන්න ඕන ඔයාගේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්ස් වලට යන්න ඕන. ඇප්ලිකේෂන්ස් වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඇප්ලිකේෂන් මැනේජර් කියලා එකක්. ඔයා අන්න එක ටච් කරගන්න ඕනේ. ඒක ටච් කරගෙන set edit application එක හොයාගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටික වෙලාවක් load වෙයි. load වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ application එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ විදිහට application එක ඇතුළට යන්න ඕන උඩින්ම තියෙන. ඊට පස්සේ ඔයාලට පේනවා force stop කියලා එකක්. ඔයා අන්න එක touch කරගන්න ඕන. මෙන්න මේ විදිහට force stop කරගත්තට පස්සේ ඔයා මෙතනින් back වෙන්න ඕන. back වුණාට පස්සේ ඔයා යන්න ඕන මේ settings වල යටටම ගිහලා ඔයා මෙන්න මේ setting කියන එක touch කරගන්න ඕන. setting කියන එක touch කරගෙන ඒකත් force stop කරගන්න ඕන. දැන් පුළුවන් ඔයාට ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරගන්න. රීස්ටාර්ට් කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ ගේම් එක ප්ලේ කරන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි කලින් ඇඩ් කරගත්තු ෆයිල් එක දවස් 3න් 3ට රීනියු කරන්න ඕන. නැත්නම් ඔයාගේ ෆෝන් එකේ performance down වෙනවා. ඉතින් ඒකේ තියෙන cache files delete වෙන නිසා තමයි මේක වෙන්නේ. මේ ඔක්කොම කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරගන්න. ෆයිල් එක ඇප්ලයි කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මගේ ෆෝන් එකට මේක ඉෆෙක්ට් උනේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේක try කරන්න. try කරලා comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන ගන්න ඕන නම් මාව subscribe කරලා තියාගන්න. ඒ වගේම අමතක කරන්න එපා මේක ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෝ එක්ක share කරගන්න. අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝකින් තවත් දවසක හමු වෙමු.